රුපියලක්වත් වියදම් කරන්නේ නැතුව ග්ලෝ අප් වෙන්න ටිප්ස් පහක් කියන්නද? නම්බර් 1 තමයි සන්ලයිට්. නෑ නෑ, ඔයාලා හිතන සන්ලයිට් නෙමෙයි. ඔයාලට පුළුවන් පොඩ්ඩක් උදේ වෙලාවක එළියට බහැලා හිරු එළියට නිරාවරණය වෙන්න. ඒකෙන් ඔයාගේ ස්කින් එකට විටමින් D ලැබෙනවා. ඊළඟට මං කියන්න යන්නේ ගෝල්ඩන් ටිප් එකක් ගැන. Oh my God! Wow! අපිට මේක ගොඩක් කරන්න ලේසි, ඒත් ගොඩක් අය කරන්නේ නැති දෙයක්. ඒ තමයි වතුර බොන එක. මම කියනවට දවසට වතුර ලීටර් 3ක් බොන්න try එකක් දෙන්න. ඒකෙන් ඔයාට හිතා ගන්නත් බැරි විදිහේ බෙනිෆිට්ස් ගොඩක් ඔයාට හම්බ වෙනවා. ඊළඟට ඔයාට පුළුවන් ඔයා යූස් කරන පිලෝ කේසස්, බෙඩ් ෂීට්ස් දවස් 4කට පාරක්වත් මාරු කරන්න. ඒකෙනුත් ඔයාගේ ඇක්නිස් කන්ට්‍රෝල් වෙනවා. එහෙම නැත්නම් ඔයාට කරන්න තියෙන ලේසිම දේ තමයි සිල්ක් පිලෝ කේසස් වලට මාරු වෙන එක. ඊළඟ ටිප් එක ටිකක් කරන්න අමාරු, හැබැයි අපිට ගොඩාක් රිසල්ට්ස් හම්බ වෙන දෙයක්. ඒ තමයි අවොයිඩ් ෂුගර්. මම කියනවට ඇට් ලීස්ට් සතියක් ෂුගර් අවොයිඩ් කරලා බලන්න. ඒකෙන් ඔයාට හිතා ගන්නවත් බැරි විදිහට ඔයාගේ ස්කින් එක වෙනස් වෙනවා. ඔයා අඩුවෙන් නිදා ගන්න කෙනෙක් නම් ඊළඟ ටිප් එක පොඩ්ඩක් ඔයාට කරන්න අමාරුයි. No, God! මොකද ඊළඟ ටිප් එක තමයි දවසකට අඩුම පැය 6ක් 7ක්වත් නිදා ගන්න. ඇත්තටම නින්දෙන් අපේ ස්කින් එකට විතරක් නෙමෙයි, අපේ ඕවරෝල් මුළු හෙල්ත් එකටම ගොඩක් බෙනිෆිට්ස් හම්බ වෙනවා. ඉතින් පුළුවන් තරම් try කරන්න දවසකට අඩුම පැය 6ක්වත් නිදා ගන්න. ඒකෙන් ඔයාගේ ස්කින් එකට ලොකු ඉම්පැක්ට් එකක් වෙනවා. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝස් තවත් බලන්න කැමති නම් ෆලෝ එකක් දාගෙන යන්න.